අයිබෝන් ආමේක තුළයි නෙස්සල් Geek ස්කූල් YouTube channel එකෙන් ගෙන VPS සිංහල lesson series එකත් එක්ක. ඉතින් සමහරක් වෙලාවට VPS එක access කරද්දී මෙන්න මේ වගේ error එකක් එන්න පුළුවන්. Remote host identification has changed කියලා. ඉතින් මේක ඇත්තටම මේ වීඩියෝ එකට කලින් ආපු ප්‍රශ්නයක් මට මොකද මේක එන්න හේතුව මම මගේ server එක reset කරා ඔයගලන්ට පෙන්වන්න ඕන නිසා දෙවෙනි වීඩියෝ එකේදී මට මතක විදියට. මේක රීසෙට් කරාට පස්සේ මේකේ පාස්වර්ඩ් එක චේන්ජ් කරා මම එකපාරක් ටර්මිනල් එකෙන් මේකට ලොග් වෙච්ච නිසා මට දැන් ආපහු සරයක් මේකට ලොග් වෙන්න දෙන්නේ නැහැ. මෙන්න මේ වගේ එරර් එකක් එනවා. මේ එරර් එක ෆික්ස් කරගන්න එක මම හිතනවා ඔයගොල්ලෝ දැනගෙන ඉන්න එක වැදගත් වෙයි. මොකද ඔය හදිස්සියේ එකපාරට කොයි හරි වෙලාවකදී ඔය VPS එක රීසෙට් කරලා හරි පාස්වර්ඩ් චේන්ජ් කරාට පස්සේ මේ වගේ එරර් එකක් ආවොත් ඔයාලා බලන්න වෙනවා මොකද මෙතනදී කරන්නේ කියලා. ඉතින් මෙතන ලොකු කතාවක් තියෙනවා. නමුත් එච්චර ලොකු ප්‍රශ්නයක් නැහැ. මෙතන අපිට කරන්න තියෙන ගොඩාම සරල දෙයක්. මම මෙතන සඳහන් කරනවා SSH ඒ වගේ dash keygen ඒ වගේම ස්පේස් එකක් තියලා R ඒ වගේම සර්වර් එකේ IP එක. දැන් ඔයගොල්ලන්ට පේනවාදී මගේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවාදී host 185 මේ තියෙන නම් එකත් එක්ක අපේ IP එකත් එක්ක found line 456 ඒ වගේම මගේ SSH non host එක update වෙලා කියලා මට reply එකක් විදිහට එනවා. දැන් හරි ප්‍රශ්න ඉවරයි. දැන් ආපස්සට අපිට සුපුරුදු පරිදි කලින් වීඩියෝ එක කතා කරපු විදිහටම අපිට log වෙන්න පුළුවන් SSH root at ඔය විදිහට ගහුවට පස්සේ ඕගලන්ට මෙතනදී මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න හැකියාව තියෙනවා. දැන් අර ඒක තවදුරටත් එන්නේ නැහැ. පළවෙනි පාරට log වෙන නිසා තමයි මේ විදිහට අහන්නේ password change කරාට පස්සේ අලුතෙන් Linux install කරාට පස්සේ මේ විදිහට yes කරන්න කියලා. ඉතින් මේක yes කරලා ඉස්සරහට ඕගලන්ට අරන් යන්න පුළුවන්. මම හිතනවා ඒක fix වුණා. ඕගලන්ට මතක තියාගන්න ඕනේ මෙන්න මේ SSH dash keygen space dash R space IP address එක මේක පාවිච්චි කරලා ඔයගලට non host එක අප්ඩේට් කරගන්න පුළුවන්. මේක computer wise තියෙන ප්‍රශ්නයක් විතරයි. දැන් උදාහරණයක් විදිහට ඔය laptop එක වැඩ කරලා ඉවරලා ඔයා password change කරාට පස්සේ වෙනම device එකක ඉඳන් වැඩ කරනවා නම් ඔයාලට මේ error එක එන්නේ නැහැ. නමුත් ආයෙ පරණ laptop එකම use කරනවා නම් පරණ desktop එකම පරණ terminal එකම use කරලා ඔයගොල්ලෝ මේක මේවා කරනවා නම් එතන විතරක් ඔය computer එක ඇතුලේ යම් කිසි විදිහේ ඒගොල්ලෝ log එකක් තියාගන්න. මෙන්න මේ log එක නිසා තමයි මේ error එක එන්නේ. අපිට කරේ සරලව මේ log එක clean කරපු එක විතරයි. ඉතින් මම හිතනවා ඔයාලට idea එකක් එන්න නැති දිගටම Geek ස්කූල් එකත් එක්ක share කරන්න subscribe කරන්න. අපි ඊළඟ lesson එකේ ආයෙ හම්බෙන්නක. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.